Hi hi guys, welcome back කියලා පිළිගන්නවා රවි ඔපි YouTube channel එකට. ඉතින් ගොඩ කාලයකට පස්සේ වීඩියෝ එකක් දාන්නේ. වීඩියෝ එකක් දාන්න බැරි වුණා ගයිස්. ඉතින් මේ දවස් ටික ලෙඩ ඇදලා හිටියේ ගෙදර කර කියා ගන්න දෙයක් නැතුව. ඉතින් ඒ අනම්මන වැඩක් නෑ. ඉතින් ඉස්සරහට එන්න තියෙන ඉවෙන්ට් ගැන තමයි ඉතින් ගෙනත් තියෙන්නේ. ඒ වගේම දාලා තියෙනවා OB49 update එක ගැන විස්තරයක් ඉතින් මේ වීඩියෝ එකේ. ඉතින් තාමත් ඔයාලා මගේ චැනල් එකට අලුත් වෙන නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරන්න. අපි වැඩි කතා නොකර යමු වීඩියෝ එකට. Let's go. I keep dreaming, but my dreams keep flying away. It's somewhere far beyond. Keep chasing them and I never rest for a day. It's something I don't do. I feel the wind blowing my face, but that's alright. I smile at people passing by. Some smile back, some might not. I'm always looking for a shade when it's hot. I've been low key and I'm trying to stop. God damn, feeling good. Yeah, what's up? හරි ගයිස්, ඉතින් පළවෙනියට මෙන්න මේ තියරි රින්ග් එක එනවා කියලා තියෙනවා ඉතින් අපේ සර්වර් එකට. ඉතින් මෙන්න මේ බණ්ඩල් එක ෆීමේල් එක මේල් එක ඉතින් පට්ට විදිහට ඩිසයින් වෙච්ච බණ්ඩල් එක ඉතින් එනවා කියලා තියෙනවා. මෙන්න මේ තමයි ඉතින් ෆීමේල් බණ්ඩල් එක. ඉතින් අමුතුම ලුක් එක ඩිසයින් වෙච්ච එක ඉතින් ගන්න එක කට්ටිය ඉතින් ජෙම් ටිකක් සෙට් කරලා තියන්න. ඉතින් ඔයාලට පුළුවන් මගේ ඩයමන්ඩ් ස්ටෝර් එකෙන්ම ජෙම් ටොප් අප් කරගන්න. ඉතින් මං දාලා තියෙන පල්ලෙහා නම්බර් එක එකට WhatsApp message එකක් දාන්න. ඉතින් අනිවාර්යයෙන්ම මතක් කරලා ජෙම් ටොප් අප් කරගන්න ඕන නම්. ඉතින් මෙන්න මේ සයිඩියයි, වෝල් ස්ක්‍රීන් එකයි අපිට ලබා දෙනවා කියලා තියෙනවා මෙන්න මේ ඉවෙන්ට් එකත් එක්කම. හරි ඉතින් මෙන්න ඊළඟට මෙන්න මේ OP49 update එක ඉතින් එන්න තියෙනවා ගයිස්. ඉතින් ගේම් එකට ඉතින් ගැම්මට මෙන්න මේක සෝලාරා මැප්, සෝලාරා කියලා නවකින් අලුත් මැප් එකක් ගැනීම හඳුන්වලා දෙනවා ඉතින් අපේ ගේම් එක. ඉතින් ඊළඟට ඉතින් ලෝන් ඔෆ් හෙඩ්ෂොට් මොඩ් එකක් දෙනවා කියලා තියෙනවා. ඒ කියන්නේ අපි දැන් කස්ටම් ගන්න හෙඩ්ෂොට් ඔන්ලි දාලා ඒ වගේ ලෝන් ඔෆ් හෙඩ්ෂොට් ඔන්ලි දාලා අපිට ටිකක් සෙල්ලම් ගන්න පුළුවන් ගයිස්. ඉතින් මෙන්න මේක තමයි ඉතින් අපිට දෙනවා කියලා සෝලාරා මැප් එක. ඉතින් බර්මුඩා මැප් එක විදියටම තමයි ඉතින් ඩිසයින් එක තියෙන්නේ. හැබැයි පොඩි පොඩි වෙනස්කම් තියෙනවා. ඉතින් කානිවල් සීන් එකට තමයි නිකන් අර මොකද්ද බං අර කැරකෙන එක ලොකු රෝදෙන් මං නම දන්නේ නෑ, නම මතක නෑ. අන්න ඒ වගේ එක තමයි ඩිසයින් වුණා කියලා තියෙන්නේ. කතුරු අන්න කතුරු ජල හරිද? ඉතින් මෙන්න මෙයා තමයි ඉතින් අපේ OB49 update එකට එන අලුත් කැරක්ටර් එක. ඉතින් අනිවාර්යෙන් ෆුල් ඩීටේල්ස් දැනගත්ත ගමන් අනිවාර්යෙන් කොහොමද ඉංග්‍රීසිනේ අනිවාර්යෙන් ඔයාලට දාන්නම් විස්තරයක් ඉස්සර මගේ චැනල් එකේ. ඉතින් මෙන්න මේ හය ෂොටියයි උඩ් M four A one එකයි XM8 එක ආපහු රිටර්න් වෙනවා කියලා තියෙනවා අපේ සර්වර් එකට. ඉතින් ගන්න කැමති කට්ටිය දැන්ම ජෙම් ටික සෙට් කරලා තියන්න. ඉතින් මෙන්න මේ ඉවෝ එකටත් එක්කම අනිවාර්යයෙන්ම එක්ස්චේන්ජ් ටෝකන් උත් එක්ක තමා දීලා තියෙන්නේ ගයිස්. අපේ සර්වර් එකට. ඉතින් ගන්න කැමති කට්ටිය නම් ජෙම් ටික ටොප් අප් කරලා තියාගන්න. තියාගන්න අමාරුයි මේ දවස්වල පොඩ්ඩක් ලෙඩ එහෙම නිසා. හරි. මෙන්න මේ ගන් ටික තමයි ඉතින් එනවා කියලා තියෙන්නේ. හරිද? ඉතින් මතක් කරනවා අනිවාර්යයෙන්ම මගේ චැනල් එකට අලුත් වෙන අනිවාර්යයෙන් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරන්න ෂෙයා කරන්න. දැන් මම සබ්ලා 500ක් ගාමු ගයිස් ඉක්මනටම. හරි ඉතින් ඊළඟට මෙන්න මේ බණ්ඩල් එනවා කියලා තියෙනවා නේ. මෙන්න මේ සම්පූර්ණ ඉවෙන්ට් එක. හරිද ගයිස්? මේක මිඩ්නයිට් බණ්ඩල් එක ඉතින් ගන්න එක මේ ඇටි ජිම් එක ටොප් කරලා තියන්න. මේක ඉතින් ලුක් චේන්ජර් එකක් එන ලයින් එකක් තියෙනවා. ඒත් දන්නේ නෑ. ඉතින් ඊළඟට ඉතින් බෙන්ඩන් එනවා කියලා, එනවාද එනවාද කියලා ගොඩක් කට්ටිය මගෙන් අහලා තිබ්බා. ඉතින් ඔන්න බෙන්ඩන් ෆෑන්ස්ලාට ඉතින් එනවා බෙන්ඩන්ගේ කිට් එක. හරිද? ගන්න කැමති කට්ටිය ඉතින් ජිම් එක ටොප් කරගන්න. මෙන්න මේ බෙන්ඩන් ෆෑන්ස්ලාට ඉතින් ගොඩක් වාසියක් කරලා තියෙනවා ගැරීන එකකින් ඉතින් ඔන්න ආසාවෙන් දාගෙන ප්ලේ කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ අර රතු පාර කාඩ් වලට එක්ස්චේන්ජ් ගන්න වෙනවා. මෙන්න මේ කිට් දෙක අලුතෙන් ඒ ස්ටෝර් එකට දීලා තියෙනවා. ඉතින් ගන්න කැමති කට්ටියට ගන්න පුළුවන්. ෆීමේල් එක මේල් එක මේ දෙකම දීලා තියෙන. ඉතින් ෆීමේල් එක කලින් දීලා තියෙනවා. මෙන්න මෙතන මේල් එක දීලා තියෙනවා. මේල් එක දෙනවා. ඉතින් මෙන්න මේ ඉමෝට් එකත් එනවා කියලා තියෙනවා ගයිස්. ඒ ස්ටෝර් එකට ඉතින් ගන්න කැමති කට්ටිය කෝල් එක එකතු කරා විනාශ කරගන්න තියාගන්න. හරි ඉතින් අදට ගෙනාපු වීඩියෝ එක ඉවරයි. එහෙනම් අපි වෙන දවසක අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. හැමෝටම ගුණ පුස ජපුර.